කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ නිල මාධ්‍ය ඒකකය වන FOS Media මෙවර අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටීමට නියමිත ඔබ වෙනුවෙන් ගෙනෙන අකුර පාඩම් මාලාව සඳහා ඔබ සැමව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් අපි කරන්න යන්නේ ජීව විද්‍යාව විෂය. මෙහිදී 2016 විභාග ප්‍රශ්න පත්‍රයේ තියෙන බහුවර්ණ ප්‍රශ්න කිහිපයක් තමයි අපි මුලින්ම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ප්‍රශ්න වලට ගිහිල්ලා බලමු. පළවෙනි ප්‍රශ්නේ තමයි ද්විපද නාමකරණයේ සම්මතයන් අනුව වලිකුකුලාගේ විද්‍යාත්මක නාමය නිවැරදිව දැක්වෙන වර්ණය තෝරන්න. අපි මේ වගේ ප්‍රශ්නයකට උත්තරය හොයද්දී මුලින්ම ද්විපද නාමකරණයේ සම්මත නීති ටික දැනගෙන ඉන්න ඕනේ. අපි බලමු ද්විපද නාමකරණයේ සම්මත නීති මොනවද කියලා. පළවෙනි කරුණ තමයි ජීවි විශේෂයක විද්‍යාත්මක නාමය කොටස් දෙකකින් සමන්විත වෙන්න ඕනේ. ඝන නාමය සහ සුළු නාමය. දෙවෙනි කරුණ තමයි ලතින් භාෂාව යොදාගෙන ඉංග්‍රීසි අකුරු වලින් ලිවිය යුතුය. දැන් මේ කරුණු දෙකටම යටත් වෙන විදිහට තමයි මේකේ පිළිතුරු හතර තියෙන්නේ. තුන්වෙනි කරුණ තමයි මුද්‍රණයේදී ඇල අකුරු භාවිතා කළ යුතුය. මේක මුද්‍රණය කරලා තියෙන එක නිසා මේකේ අපිට ඇල අකුරු භාවිතා කරලා තියෙන 3 සහ 4 පිළිතුරු වල. ඒ නිසා 1 සහ 2 අයින් වෙනවා. දැන් මේක අතින් ලියනවා නම් ඔයාලා දන්නවා ද්විපද නාමකරණයේ සම්මතයන් අනුව අපි අතින් ලියනවා නම් යටින් ඉරක් ගහන්න ඕනේ වචනෙට යටින්. ඊළඟ කරුණ තමයි ඝන නාමයේ මුල් අකුර කැපිටල්ද සුළු නාමයේ මුල් අකුර සිම්පල් වලින්ද විය යුතුයි. ඒ කියන්නේ සුළු නාමයේ සම්පූර්ණයෙන්ම සිම්පල් අකුරු වලින්. ඒ කරුණ ගත්තාම අපිට පැහැදිලිව පේනවා තුන්වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර විය යුත්තේ කියලා. ඊළඟ ප්‍රශ්නේ තමයි සුළඟ මගින් ව්‍යාප්ත වීම සඳහා අනුවර්තනය වී ඇති බීජයක් වන්නේ කවරක්ද? පිළිතුරු තමයි රබර්, ඇපල, කරවිල සහ වරා. මේකේ වග්ගුවේ තියෙනවා සතුන් මගින්, ජලය මගින්, සුළඟ මගින් සහ ස්ෆෝටනයෙන් ව්‍යාප්ත වෙන්න එක එක බීජ වලට තියෙන අනුවර්තන මොනවද කියලා. දැන් සතුන් මගින් ව්‍යාප්ත වෙනවා නම් ඒවට තියෙන්න ඕනේ සමමත ඇමිනීම සඳහා හෝ ඇලීම සඳහා උපාංග තියෙන්න ඕනේ. නැත්නම් සතුන්ට ආහාරයට ගත හැකි කොටසක් තියෙන්න ඕනේ ආකර්ෂණීය විදියට වගේ. ඊට පස්සේ කුඩා කෘමීන් ලෙස දැర్శණය වීම. ඒ වගේම ජලය මගින් ව්‍යාප්ත වෙන්න නම් ඒක අනිවාර්යෙන් සැහැල් වෙන්න ඕනේ, පාවෙලා යන්න, වාත අවකාශ දරන්න ඕනේ. ඒකත් බර අඩු කිරීමේ අනුවර්තනයක් වගේ. ඊට තන්තුමය වෙන්න ඕනේ. ජලයට අපාරගම්‍ය වෙන්න ඕනේ. සුළඟ මගින් ව්‍යාප්ත වෙනවා නම් අනිවාර්යෙන් ඒක ගොඩක් සැහැල්ලු දෙයක් වෙන්න ඕනේ. නැත්නම් අත්තටු පිහාටු වැනි අවයව තියෙන්න පුළුවන්. දැන් වරා ගත්තාම ඒක නිකන් පැරෂූට් එකක් ආකාරය වගේ හැඩයක් තියෙන. ඒකට අපිට ලේසියෙන්ම කියන්න පුළුවන් ඒක සුළඟ මගින් තමයි ව්‍යාප්ත වෙන්නේ කියලා. ස්ෆෝටනයෙන් ව්‍යාප්ත වෙනවා නම් ඒක වෙන්නේ පලාවරණයේ සිදුවන වෙනසක් නිසා පළ එකවරම පිපිරීම. දැන් මෙතන තියෙන උත්තර හතර ගත්තාම රබර් ස්ෆෝටනයෙන්, ඇපල සතුන් මගින්, කරවිල සතුන් මගින්, වරා තමයි සුළඟ මගින් ව්‍යාප්ත වෙන්නේ. ඒ නිසා පිළිතුර 4. ඊළඟ ප්‍රශ්නේ අහන්නේ ඒක බීජපත්‍රී ශාකවල තියෙන ලක්ෂණයක්. අපි බලමු මොනවාද ඒක බීජපත්‍රී සහ ද්විබීජපත්‍රී ශාකවල තියෙන ලක්ෂණ මොනවද කියලා. මේ වගුවේ තියෙනවා ද්විබීජපත්‍රී ශාක සහ ඒක බීජපත්‍රී ශාකවල ලක්ෂණ. ද්විබීජපත්‍රී ශාක ගත්තාම බීජවල බීජපත්‍ර දෙකයි, කඳු අතු වලට බෙදෙනවා, මුදුන් මුලක් තියෙනවා, ඒකෙන් පාර්ශ්වික මුල් හට ගන්නවා, පත්‍ර නාරටි වින්‍යාසයේ ජාලාභයි, පංචාංක හෝ චතුරාංක සැලැස්මක් සහිත පුෂ්ප තියෙනවා. ඒ කියන්නේ 5 ගුණාකාර 4 ගුණාකාර වගේ තියෙන සැලැස්මක් තියෙන පුෂ්ප. ඊළඟට ද්විතීක වර්ධනය සිද්ධ වෙනවා. ඒක බීජපත්‍රී ශාක ගත්තාම ඒ වගේ බීජපත්‍ර එකයි, සාමාන්‍යයෙන් කඳ අතු වලට බෙදෙන්නේ නැහැ. මුදුන් මුලක් නැහැ, තන්තු මුල් විතරයි තියෙන්නේ. නාරටි වින්‍යාසය සමාන්තරයි. ත්‍රිඅංක සැලැස්මක් සහිත පුෂ්ප තියෙනවා. එතකොට මේ වගේ ද්විතීක වර්ධනය සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා අපිට ලේසියෙන්ම මේක පිළිතුර ගන්න පුළුවන් ඒක බීජපත්‍රී ශාක ත්‍රිඅංකී පුෂ්ප දරයි කියන එක.
ඊළඟ ප්‍රශ්නේ තමයි මෙහි දැක්වෙන ආහාර ජාලයේ සිටින තෘතීක යැපෙන්නා කවුද? අපි බලමු මොකද්ද පිළිතුර වෙන්නේ කියලා. අපි මුලින්ම බලමු නිෂ්පාදකයා කියන්නේ කවුද කියලා. ආහාර තමා විසින්ම නිපදවා ගන්නා ජීවීන්ට තමයි නිෂ්පාදකයා කියන්නේ. උදාහරණ ශාක, ඇල්ගී වර්ග. යැපෙන්න කියන්නේ තමාට අවශ්‍ය ආහාර තමා විසින්ම නිපදවා ගැනීම හැකියාවක් නැති නිසා වෙනත් ජීවීන් මත යැපෙන ජීවීන්ට. මෙතන තියෙන්නේ මේ රූප සටහනේ තියෙන්නේ ආහාර දාම කිහිපයක්. මම මෙතන සටහන් කරලා තියෙනවා මේකේ තියෙන ආහාර දාම මොනවද කියලා. ඒක පැහැදිලිව බලන්න. එතකොට අපිට යැපෙන්න ගත්තාම ප්‍රාථමික යැපෙන්න, ද්විතීක යැපෙන්න, තෘතීක යැපෙන්න කියලා ගන්න පුළුවන්. මම මෙතන එක ආහාර දාමයක් ගන්නම්. ශාක, මීයා, බලලා, උකුස්සා කියන එක. එතකොට මේකේ නිෂ්පාදකයා වෙන්නේ ශාක. මීයා තමා ප්‍රාථමික යැපෙන්න. එයා ශාක මතන යැපෙන්නේ. එතකොට බලලා ද්විතීක යැපෙන්න. එයා මීයා මත යැපෙනවා. එතකොට උකුස්සා තමා තෘතීක යැපෙන්න. එතකොට උකුස්සා බලලා මත තමයි යැපෙන්නේ. ඒ නිසා මේ ආහාර ජාලයේ සිටින තෘතීක යැපෙන්න කවුද කියලා අහුවොත් පිළිතුර වෙන්නේ උකුස්සා. ඒ වගේම මීට සමාන තවත් ආහාර දාමයක් තියෙනවා. ශාක, හාවා, පිඹුරා, උකුස්සා. ඒකෙනුත් පැහැදිලි වෙනවා මේ ආහාර ජාලයේ සිටින තෘතීක යැපෙන්න උකුස්සා කියන එක. ඊළඟ ප්‍රශ්නේ තමයි කණිකා රහිත සුදුරුද්‍රාණු වර්ගයක් හා කණිකා සහිත සුදුරුද්‍රාණු වර්ගයක් පිළිවෙලින් දැක්වෙන වර්ණය තෝරන්න. අපි බලමු කණිකා රහිත, කණිකා සහිත සුදුරුද්‍රාණු වර්ග මොනවද කියලා. කණිකා කියන්නේ සෛලප්ලාස්මයේ තියෙන කැටිති. ඒවා ඇත්ත වශයෙන්ම ආක්‍රමණකාරී ව්‍යාධිජනක විශේෂයෙන්ම බැක්ටීරියා වලට විරුද්ධව ඒවා විනාශ කිරීමට යොදා ගන්න රසායනික ඇතුළත් මඩි එහෙම නැත්නම් කෝෂ. එතකොට මෙතන මේ රූප සටහනේ දැක්වෙනවා සෛල වර්ගවල රූප. එතකොට කණිකා රහිත ඒවා විදිහට අපි ගන්නේ මොනොසයිට සහ වසා සෛල. කණිකා සහිත විදිහට නියුට්‍රොෆිල, බේසොෆිල සහ ඉයසිනෝෆිල. ඒ නිසා මේකට පිළිතුර ලේසියෙන්ම ගන්න පුළුවන් කණිකා රහිත සුදුරුද්‍රාණු වර්ගයක් විදිහට මොනොසයිටත්, කණිකා සහිත සුදුරුද්‍රාණු වර්ගයක් විදිහට බේසොෆිලත්. ඒ නිසා පිළිතුර 4. ඊළඟ ප්‍රශ්නේ තමයි කමල් දිගු කාලයක සිට වීදුරු කර්මාන්ත ශාලාවක සේවය කරමින් සිටි. ඔහුගේ පෙනහැලි පටක ක්‍රමයෙන් විනාශ වෙමින් පවතින බව වෛද්‍ය පරීක්ෂණයකදී හෙළිවිය. මේ අනුව කමල් කුමන රෝගී තත්වයට පත් වී සිටීද? මේකේ පිළිතුරු 4ක් තියෙනවා. අපි බලමු මේ එක එක රෝගවල ඒ රෝගයට හේතුන් මොනවද කියලා. ඇස්බෙස්ටෝසිස් කියන රෝගයට හේතු තමයි ඇස්බෙස්ටෝස් අංශු සහ කෙඳිති සහිත දුම ආශ්වාසය. ඒ වගේම මෙම අංශු ශ්වසන මාර්ගයේ එක් රැස්වීමෙන් පටක ශීඝ්‍රයෙන් හානි වෙනවා. බ්‍රොන්කයිටිස් කියන්නේ වෛරස හෝ බැක්ටීරියා ආසාදනයකින් ශ්වාසනාලිකා ඉදිමීම. මේකේ රෝග ලක්ෂණ කියනවා නම් අධික කැස්ස, හුස්ම ගැනීමේ අපහසුතා, ශ්වාසනාලිකා වලට අමතරව ස්වරාලයටද හානි සිදුවීමෙන් කටහඬ පිටවීම පවා වෙනස් විදිහකට වෙන්න පුළුවන්. ග්‍රැස්ට්‍රයිටිස් කියන්නේ ආමාශයේ අභ්‍යන්තර ශ්ලේෂ්මල ආස්තරය ප්‍රදාහයට පත්වීම කියන එක තුවාල වීම වගේ. රෝග ලක්ෂණ තමයි ආමාශයේ දැවිල්ල සහ වේදනාව, ඇඹුල් රස උගුරට එීම. සිලිකෝසිස් කියන්නේ ග්‍රැනයිට්, ගල් අඟුරු, වීදුරු කර්මාන්තවල යෙදෙන්නන් ගොදුරු වෙන රෝගයක්. ඒ වගේම පිටවෙන අංශු ආශ්වාසය කරාම ගර්ත තුල ඒවා එක් රැස් වෙලා පෙනහැලි පැටක ක්‍රමයෙන් විනාශ වෙන්න පටන් ගන්නවා. ඒ නිසා අපිට මේකේ පිළිතුර ලේසියෙන්ම ගන්න පුළුවන් මේ කියන කරුණු අනුව. කමල් පත් වෙලා ඉන්න රෝගී තත්ත්වය තමයි සිලිකෝසිස්. මෙතන යා වීදුරු කර්මාන්ත ශාලාවක සේවය කරමින් සිටී කියන ඒ කරුණෙන් අපිට මේක ලේසියෙන්ම පිළිතුර ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්න අහන්නේ අලිංගික ප්‍රජනනයේ ලක්ෂණයක් ගැන. අපි බලමු ලිංගික ප්‍රජනනය සහ අලිංගික ප්‍රජනනය අතර තියෙන වෙනස්කම් මොනවද කියලා. අලිංගික
ඌනන විභාජනය සිද්ධ වෙන්නේ නැහැ. දුහිතෘන් මාතෘ ජීවයට බොහෝ දුරට සමානයි. කියන්නේ එක වගේමයි. පරිසරයට ගැලපෙන අලුත් විශේෂ ඇතිවීමක් සිද්ධ වෙන්නෙත් නැහැ. කෙටි කාලයකදී විශාල ජනිතයන් සංඛ්‍යාවක් බිහි කිරීමට මෙය වැදගත් වෙනවා. ඒ වගේම ශාකවල දකින්න තියෙනවා. ඒ වගේම පරිණාමිකව පහත් සත්ව වංශවල දැක ගන්න තියෙනවා. එතකොට ලිංගික ප්‍රජනනය ගත්තාම ස්ත්‍රී පුරුෂ ජීවීන් දෙදෙනෙකු සහභාගී වෙනවා. ඒක ගුණ ජන්මාණු නිපද වෙනවා. ඌනන විභාජනය සිද්ධ වෙනවා. එතකොට දුහිතෘන් මවට හෝ පියාට වඩා වෙනස්. මෙහිදී පරිසරයට වැඩි අනුවර්තනයක් දක්වන ජීවීන් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ජනිතයන් සංඛ්‍යාව වැඩි වෙන්නේ ඊටමත් සෙමින් බොහෝ ශාක හා සත්වයන්ගේ දකින්න පුළුවන්. දැන් අපි මේකේ පිළිතුරු 4 දිහා බලමු. එතකොට අලිංගික ප්‍රජනනයේදී විශාල ජනිතයන් සංඛ්‍යාවක් කෙටි කලකින් බිහි වේ කියන පිළිතුර නිවැරදි. අනිත් පිළිතුරු තුනම ලිංගික ප්‍රජනනයේ තියෙන ලක්ෂණ විදිහට තමයි අපිට ගන්න පුළුවන්. ඒ නිසා පිළිතුර 1. ඊළඟ ප්‍රශ්නය අහන්නේ පේශි පටකයක රූපයක් පහත දී ඇත. එම පේශි පටකයේ නම හා ක්‍රියාකාරීත්වය නිවැරදිව දැක්වෙන වරණය තෝරන්න. අපි බලමු මොකද්ද මේ පේශි පටකය කියලා සහ ඒකේ ක්‍රියාකාරීත්වය. අපි බලමු කංකාල පේශි, හර්ට් පේශි සහ සිනිඳු පේශි කියන පේශි පටකවල ලක්ෂණ. කංකාල පේශි කියන්නේ ඒවා ශාකනය වෙන්නේ නැහැ. දිගු සිලින්ඩරාකාර සෛල. ඒ වගේම විලිකිත පේශි. විලිකිත කියන්නේ විලේක කියන්නේ ඉරි වගේ තියෙනවා කියන අදහස. එතකොට ක්‍රියාකාරීත්වය ගත්තාම ඉච්ඡානුගයි. ඉච්ඡානුගය කියන්නේ අපිට හිතාමතා පාලනය කරන්න පුළුවන් එකේ ක්‍රියාකාරීත්වය. උදාහරණයක් විදිහට දැන් අපේ අතේ තියෙනවනේ කංකාල පේශි. එතකොට අපිට අත උස්සනවා පල්ලෙහාට ගන්න එක පවා අපිට හිතලා කරන්න පුළුවන්. ඒ වගේ ඒවට තමයි ඉච්ඡානුගය කියලා කියන්නේ. උදාහරණ අත් පාද මුහුණ. හර්ට් පේශි ශාකනය වෙලා තියෙනවා. දැන් පේශි පටකේ රූප සටහන බලපුවාම දැන් මේකේ කාඩියක් මස්ල් කියලා තියෙන්නේ හර්ට් පේශි. ඒකේ අපිට පේනවා මේක හොඳට ශාකනය වෙලා තියෙනවා. ඒ වුණාට කංකාල පේශියවත් සිනිඳු පේශියවත් එහෙම ශාකනය වෙලා නැහැ. මේක හොඳ ලක්ෂණයක් අපිට හර්ට් පේශි පටකේ අනිත් පටක වලින් වෙන් කරගන්න. ඒ වගේම කෙටි සහ මහත් සෛල. විලිකිත පේශි, විලිකිත කියන්නේ හරස් විලේක දරනවා. අනිච්ඡානුගය කියන්නේ අපිට හිතාමතා පාලනය කරන්න බෑ. අපිට බෑ දැන් මේවා තියෙන්නේ හෘදයේ. හෘද පේශි පටක හිතාමතා පාලනය කරන්න බෑ. ඒ නිසා ඒකට අපි කියනවා අනිච්ඡානුගය කියලා. එතකොට සිනිඳු පේශි කියන්නේ තර්ක රූපී සෛල. මේ රූප සටහනේ තියෙනවා. කියන්නේ දෙකෙවලවර සිහින්. ඒ වගේම මේවා නිර්විලිකිතයි. ඒ කියන්නේ හරස් විලේක නැහැ. අනිච්ඡානුගයි. අනිච්ඡානුගය කියන්නේ අපිට පාලනය කරන්න බෑ මේකේ ක්‍රියාකාරීත්වය. තියෙන තැන් ගත්තොත් මූත්‍රාශය, රුධිර වාහිනී බිත්ති වගේ ඒවා ගන්න පුළුවන්. එතකොට මේකේ ප්‍රශ්නෙට පිළිතුර වෙන්නේ පිළිතුර 4 පේශි පටකයේ තමයි හර්ට් පේශි. ඒක පැහැදිලිව ගන්න පුළුවන්. මොකද කෙටි හා මහත් සෛල සහ ශාකනය වීම කියන ලක්ෂණ අනුව. එතකොට මේකේ ක්‍රියාකාරීත්වය අනිවාර්යයෙන්ම අනිච්ඡානුගය. ඒ කියන්නේ අපිට හිතාමතා පාලනය කරන්න බෑ. ඊළඟ ප්‍රශ්නේ අමාලිගේ සම වියලි වන අතර ඇයගේ වැලමිට දණහිස ආදී ස්ථානවල කටුවැනි බිබිලි මතුවී ඇත. තවද ඇයගේ ඇස්වල බිටෝලප ඇත. අමාලි පෙළෙනුයේ පහත කුමන විටමිනයේ ඌනතාවයෙන්ද? අපි බලමු විටමින් ඌනතා මොනවද කියලා. මේකේ පිළිතුර අපිට ලේසියෙන්ම ගන්න පුළුවන් මේ වගුව භාවිතයෙන්. විටමින් A වල ඌනතා ලක්ෂණ තමයි ප්‍රශ්නයේ සඳහන් වෙලා තියෙන්නේ. ඌනතා ලක්ෂණ තමයි රාත්‍රී අන්ධතාව, ඇසේ බිටෝලප ඇතිවීම, සමේ වියලි බව, වැලමිට දණහිස ආදී කටුවැනි බිබිලි මතුවීම, ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග. මේ සටහනේ අනෙකුත් විටමින් වර්ග ගැනත් තියෙනවා. ඒවත් බලන්න පුළුවන්. මොකද මේ ප්‍රශ්නේ විටමින් A ගැන අහුවට අපිට වෙනත් ප්‍රශ්නයකදී වෙන විටමින් එකක් ගැන අහන්න ඉඩ තියෙනවා. ඒ නිසා විටමින් වර්ග සියල්ලම මතකයේ තබා ගන්න එක ගොඩක් වැදගත් වෙනවා. මේකේ පිළිතුර වෙන්නේ පිළිතුර 1. ඊළඟ ප්‍රශ්නය අහන්නේ ප්‍රභා සංශ්ලේෂණය සම්බන්ධයෙන් පහත කුමන ප්‍රකාශය අසත්‍ය වේද?
ඒකේ පිළිතුරු 4 විදිහට තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂණය කෘත්‍රිම වශයෙන් සිදු කළ හැකි වේ. ප්‍රභා සංශ්ලේෂණයේදී සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කෙරේ. ප්‍රභා සංශ්ලේෂණයේ අතුරු ඵලයක් ලෙස ඔක්සිජන් වායුව නිපද වේ. ප්‍රභා සංශ්ලේෂණයේදී නිෂ්පාදනය වන ග්ලූකෝස් පිෂ්ඨය ලෙස පත්‍ර තුල తాවකාලිකව සංචිත වේ. අපි බලමු මොකද්ද මේ කියන කරුණ වලින් අසත්‍ය ප්‍රකාශය මොකද්ද කියලා. ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ හිරු එළිය ඇති විට හරිත ප්‍රදාදාරයෙන් කාබන් ඩයොක්සයිඩ් වායුවත් ජලයත් උපයෝගී කරගෙන ආහාර නිපදවීමේ ක්‍රියාවලිය. මේකෙදි ඇත්තටම සූර්ය ශක්තිය තමයි රසායනික ශක්තිය බවට පත් වෙන්නේ. එතකොට මූලික ඵලයේ ග්ලූකෝස් අතුරු ඵලයක් තමයි ඔක්සිජන් වායුව. හැදෙන ග්ලූකෝස් తాවකාලිකව පිෂ්ඨය බවට පරිවර්තනය වෙලා හරිත ලව තුල පවතිනවා. හැබැයි ශාකය පුරා පරිවහනය වීමේදී මේක පරිවහනය වෙන්නේ සුක්‍රෝස් ද්‍රාවණයක් ලෙස ෆ්ලෝයම මගින් තමයි පරිවහනය වෙන්නේ. මේකේ පිළිතුරු ගත්තොත් 2 3 4 කියන පිළිතුරු ඇත්තටම සත්‍ය පිළිතුරු. එතකොට මේකේ අසත්‍ය එක වෙන්නේ ප්‍රභා සංශ්ලේෂණය කෘත්‍රිම වශයෙන් සිදු කළ හැකි වේ කියන එක. ඇත්තටම ප්‍රභා සංශ්ලේෂණය කෘත්‍රිම වශයෙන් සිදු කරනවා කියලා අපි කොහෙවත් අහලා නැහැ. එහෙම කරන්න බෑ ඒක. ඒ නිසා පිළිතුර තමයි 1. ද්විලිංගික පුෂ්පයක දික්කඩක රූප සටහනක් පහත දී ඇත. ජායාංගයට හා පූමාංගයට අයත් කොටස් දෙකක් පිළිවෙලින් දැක්වෙන වර්ණය තෝරන්න. අපි බලමු ජායාංගයට අයත් කොටස් මොනවාද පූමාංගයට අයත් කොටස් මොනවාද කියලා. මේ කොටස් ටික හඳුනගන්න බලමු. ද්විලිංගික පුෂ්ප කියන්නේ ජායාංගය හා පූමාංගය යන ලිංග කොටස් දෙකම එකම පුෂ්පයේ පවතින පුෂ්පවලට. ඒකලිංගික පුෂ්ප කියන්නේ ජායාංගය හා පූමාංගය යන කොටස් වෙන වෙන පුෂ්පවල පවතින ඒවට. දැන් අපි බලමු මේකේ කොටස්. A කියලා කියන්නේ කලංකය, E කියන්නේ කීලය, D කියන්නේ ඩිම්බ කෝෂය. ඒතර කලංකය, කීලය, ඩිම්බ කෝෂය කියන්නේ ඇත්තටම ජායාංගයේ කොටස්. එතකොට තව තියෙනවා B සහ C. C කියන්නේ පරාගධානිය, B කියන්නේ සූත්‍රිකාව. එතකොට B සහ C අයත් වෙන්නේ පුමාංගයට. ඒ නිසා අපිට පැහැදිලිවම පිළිතුර ගන්න පුළුවන්. පිළිතුර 1 ජායාංගයට අයත් කොටසක් තමයි A කියලා කියන්නේ. ඒ කියන්නේ කලංකය. ඒ වගේම පුමාංගයට අයිති කොටසක් තමයි C කියන්නේ. C කියන්නේ පරාගධානිය. එතකොට මේ තව මේ රූප සටහනේ වෙන වෙනම ජායාංගය සහ පූමාංගයේ කොටස් දක්වලා තියෙනවා. ඒ ටිකත් බලන්න. පිළිතුර 1.